හායි, කොහොමද ඉතින් ඔයාලට? මේ ව්ලොග් එකේ තියෙන්නේ මායි යාළුවෙකුයි ගියපු පික්නික් එකක් ගැන. අපි ගියේ පේරාදෙණිය ගාඩන් එකට. ඉස්සෙල්ලාම ඕකිඩ් හවුස් එක පැත්තට ගිහින් ඕකිඩ්ස් පොඩ්ඩක් බලලා ග්‍රවුන්ඩ් එක පැත්තට ගියා. ග්‍රවුන්ඩ් එක පැත්තට ගිහිල්ලා එතන හෙවණ තියෙන තැනක් බලලා අපි අරන් ගියපු ෂීට් එක දැම්මා. ඊට පස්සේ අපි ඒ ගෙනිච්ච කෑම අරේන්ජ් කරා. අපි ගොඩක් කෑම ජාති ගෙනිච්චෙත් නැහැ. මොකද අපි දෙන්නම වැඩිය කන්නේ නැති නිසා. ෆෘට්ස් ගෙනිච්චා, ෆෘට් ජූස්, චිප්ස්, මාෂ්මෙලෝස් ඒ වගේ ඒවා තමා අරගෙන ගියේ. සේවරි මොනවා හරි ඕනි හින්දා පීට්සා එකකුත් අරගත්තා. ඊට පස්සේ ඉතින් ඕවා අපි කකා පේන්ටිංස් කරන්න තමයි කල්පනා කරේ. ඊට පස්සේ මෙතන අපිට බව්වා යාළුවෙකුත් හම්බුණා. එයත් අපිත් එක්ක හිටියා අපේ ළඟටම වෙලා ගොඩක් වෙලා. ඉතින් යාළුවයි මායි පරණ විස්තර කතා කර කර පේන්ටිංස් කරා. ඒක හරිම කාම් දවසක්. මං හරිම ආසයි මේ වගේ කාම් වෙලාවල් වලට. ඊට පස්සේ ඉතින් අපි දෙන්නා පේන්ටිංස් කරලා මේ කෑම කාලා ඊට පස්සේ ගෙදර ගියපු එක තමයි කරේ. මේ පේන්ටිංස් ගත්තේ අපි දෙන්න කූල් ප්ලැනට් එකෙන්. ඒකත් එක්කම කලර්සුත් ඇවිල්ලා තිබ්බා. ඒවට වතුර දාන්න ඕනිත් නැහැ. එහෙමම ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔහොම තමයි ඒ දවස ගියුනේ. මේ ව්ලොග් එක බලපු හැමෝටම thank you.